මං අද ඔයාලට අරන් ආවේ චිකන් විතරක් කන්න කැමති අයට ක්‍රිස්පි චිකන් බයිට් එකක් හදාගන්න විදිහ. මේ විදිහට බයිට් එකක් හදාගත්තම ඕනම විශේෂ අවස්ථාවකට අරගන්න පුළුවන්. මේ දේවල් ටික තමයි මං අරගත්තේ. ඔයාලා චිකන් අරගන්නකොට කටුත් එක්කම අරගන්න. ඒත් එක්කම චුට්ටක් ලොකුවට කපා ගන්න. මිරිස් කුඩු ටික එකතු කරන්න. ඊට පස්සේ සෝයා සෝස් එකතු කරන්න. ලුණු චුට්ටකුත් එකතු කරගන්න. තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකත් එකතු කරගන්න. ටිකක් ලොකු දෙහි බෑයක ඉස්මර ගන්නවා මම. ඊට පස්සේ කවලම් කරන්න. කවලම් වුණාට පස්සේ මී කිරි චුට්ටක් එකතු කරගන්න. මී කිරි වෙනුවට යෝගට් එකතු කරගන්නත් පුළුවන්. ඒ දෙකම නැත්තම් බිත්තරයක් එකතු කරගන්න. කවලම් වුණාට පස්සේ මම සීසන් වෙන්න තියෙනවා විනාඩි 15ක් 20ක් වගේ. ඊට පස්සේ මම කෝන් පිටි ටික දීචියකට දාගන්නවා. හාල් පිටි ටිකත් එකතු කරගන්නවා. දැන් මේ දෙකම හොඳට කවලම් කරගන්න. මේ දෙකම එකතු කරගත්තම ක්‍රිස්පි විදිහට චිකන් ටික බැද ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මම චිකන් කෑල්ලක් අරගෙන පිටිවල තවර ගන්නවා. වැඩි පිටි ටික ගසලා තෙල් එකට දාන්න. ගින්දර ගොඩාක් වැඩි කරලා බදින්න එපා. එහෙම වුණොත් එහෙම චිකන් කෑල්ල ඇතුළේ බැදෙන්නේ නැතුව යයි. ඒ හින්දා ගින්දර සාමාන්‍ය ගානට තියාගෙන බැද ගන්න. චිකන් කෑල්ල එකම තැන තියන්න නැතුව චුට්ටක් එහාට මෙහාට කරලා බැද ගන්න. චිකන් එක හොඳට බැදුනම රන්වන් පාටට වගේ එනවා. ඒ වෙලාවට තෙල් ටික බේරලා අයින් කරගන්න. ඒත් එක්කම හැන්දට හොඳට ක්‍රිස්පි විදිහට දැනෙනවා. මේ විදිහට චිකන් ටික බැදගත්තම දවස් 2-3ක් උනත් තියාගන්න පුළුවන්. මූඩිය වහන්න පුළුවන් භාජනයකට දාලා ශීතකරණයේ පහළ කොටසේ තියා. දවස් 2-3ක් තියාගත්තත් ක්‍රිස්පි ගතිය නැති වෙන්නේ නැහැ. ඊට පස්සේ මම චිකන් වලට දාන්න සෝස් වලින් පේස්ට් එකක් හදා ගන්නවා. මුලින්ම ඇල් වතුර මේස හැඳි දෙකක් එකතු කරගන්න. ඊට පස්සේ සෝයා සෝස් මේස හැඳි එකහමාරක් වගේ එකතු කරගන්නවා. තක්කාලි සෝස් මේස හැඳකුත් එකතු කරගන්න. චිලි සෝස් මේස හැඳකුත් එකතු කරන්න. ගින්දර ටිකක් අඩු කරලා තියාගන්න. මෙන්න මේ වගේ බුබුලු දාගෙන එනකොට මම සීනි තේ හැන්දක් එකතු කරගන්නවා. සීනි අවශ්‍යම නැහැ, කැමති නම් එකතු කරගන්න. ඊට පස්සේ ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්නවා. කෑලි මිරිසුත් තේ හැන්දට වඩා චුට්ටක් අඩුවෙන් එකතු කරගන්නවා මම. ඊට පස්සේ ලුණු එකතු කරගන්න. ලුණු එකතු කරනකොට චුට්ටක් පරිස්සමට එකතු කරගන්න. අපි චිකන් එක බැදගත්තෙත් ලුණු දාලා. සෝස් වලත් ලුණු තියෙනවා. මේ එකතු කරන දේවල් ඔයාලා අඩු වැඩි කරලා අරගන්න. ඊට පස්සේ මම උකු පේස්ට් එකක් ගානට එනකන් සාමාන්‍ය ගින්දරේ හැඳි ගන්නවා. මෙන්න මේ වගේ උකු පේස්ට් එකක් ගානට ආවට පස්සේ ලිප ඕෆ් කරන්න. ඊට පස්සේ මම චිකන් කෑලි ටික දාගන්නවා. චිකන් කෑලි ටික දාලා හොඳට කවලම් කරගන්න. චිකන් කෑලි ටික පේස්ට් එකට දාන්න නැතුව පේස්ට් එක වෙනමම අරගෙන චිකන් කෑලි පේස්ට් එකේ ඔබාගෙන කන්නත් පුළුවන්. එහෙමත් රසයි. පේස්ට් එක තවරුණාට පස්සේ මම ලිපෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ ඒ භාජනයේම තියන්න නැතුව වෙනමම භාජනයකට දාගන්න.
අපේ රටේ එච්චර ජනප්‍රිය නැති වුණාට පිට රටවල් වල ගොඩාක් ජනප්‍රිය බයිට් එකක් තමයි මේ චිකන් බයිට් එක. ඔයාලත් හදලා පවුලේ කට්ටියත් එක්ක රස බලන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.